එන්න එන්න ඉඳ ගන්න. හරි. දැන් මට කියන්න බලන්න ඔයාගේ නම මොකද්ද කියලා? නයනි. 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 කියන්න බලන්න ඔයා කන්න කැමති මොනවද? මං නම් කන්න කැමති කඩල, කව්පි, මුං ඇට වගේ ගුණදායී කෑම තමා. මං ඔයාට දන්වලා කියන්නම්. ඉඳ ගන්න. මොකද්ද ඔයාගේ නම? ජැකලින්. ඇත්තටම ජැකලින් මං වැඩියෙන්ම උනන්දු වෙන දේ තමයි කෑම. ඉතින් මේ මට දැනගන්න ඕන ඔයා මොනවද වැඩියෙන්ම කන්න කැමති කියලා. මං කන්න කැමති පීට්සා, ඩබල් චීස් දාලා වටේට සොසේජ් දාලා සොසේජ් ක්‍රස්ට් පීට්සා වලට තමයි මං කැමති. හරි ජැකලින්. මම ඔයාට දන්වලා කියන්නම් පස්සේ. එන්න එන්න. ඔයාගේ නම මොකද්ද? මම සඳුනි. සඳුනි. සඳුනි ඔයා මොනවද රෑට කන්න කැමති? මම රෑට කන්න කැමතිම කොත්තු. එතකොට උදේට? රෑට කාලා ඉතුරු වුණ කොත්තු තමයි. පොඩ්ඩක් ඉන්න. අම්මේ, ඔයාගේ ලේලිව හම්බුණා.